දැන් රැලෙක්ස් රණසිංහ කියන්නේ මම ආශ්‍රය කරලා තියෙන මහත්තයෙක්. ඉතින් පෝට්‍රේට් වලට ඉතාම හොඳ කෙනෙක්. ඉතින් ඒ පෝට්‍රේට් ගන්න විදිහ බැලුවහම හිතා ගන්න බෑ. ඒගොල්ලෝ ඒ කියන්නේ ඡායාරූප ඒගොල්ලෝ පාවිච්චි කරනවා ආර්ට් එකත් එක්ක ඡායාරූප පාවිච්චි කරනවා. ඉතින් අපි ඒගොල්ලොත් එක්ක අපි ඒගොල්ලන්ගේවත් දැකලා තියෙනවා. ඉතින් දැන් මේ ශානක වගේ ඒගොල්ලන්ගේ පෝට්‍රේට් උත් දකිනවා. ඉතින් මම වැඩ කරලා තියෙනවා, අපි ඉගෙනගෙන තියෙනවා විජේසේන මහත්තයා. විජේසේන මහත්තයා කියන්නේ ඩේවිඩ් පේන්ටර් මහත්තයාගේ ගෝලයෙක්. දැන් රැලෙක්ස් රණසිංහ කියන්නේ මම ආශ්‍රය කරලා තියෙන මහත්තයෙක්. ඉතින් පෝට්‍රේට් වලට ඉතාම හොඳ කෙනෙක්. ඉතින් ඒ පෝට්‍රේට් ගන්න විදිහ බැලුවහම හිතා ගන්න බෑ. ඒගොල්ලෝ ඒ කියන්නේ ඡායාරූප ඒගොල්ලෝ පාවිච්චි කරනවා ආර්ට් එකත් එක්ක ඡායාරූප පාවිච්චි කරනවා. ඉතින් අපි ඒගොල්ලොත් එක්ක අපි ඒගොල්ලන්ගේවත් දැකලා තියෙනවා. ඉතින් දැන් මේ ශානක වගේ ඒගොල්ලන්ගේ පෝට්‍රේට් උත් දකිනවා. ඉතින් මම වැඩ කරලා තියෙනවා, අපි ඉගෙනගෙන තියෙනවා විජේසේන මහත්තයා. විජේසේන මහත්තයා කියන්නේ ඩේවිඩ් පේන්ටර් මහත්තයාගේ ගෝලයෙක්..